අම්මේ අප මහන්නේ නැද්ද? ඕන මහන්න ඕන. මහනවට වඩා දැන් තියෙනවනේ රාජකාරියක් රිලව් සංගණනය කරනවා. රිලව් කී දෙනෙක් එහාට ගියාද? රිලව් කී දෙනෙක් මෙහෙට ගියාද කියලා රිලව් මොනරු සංගණනය කරන්න කියලා තියෙන්නේ. මොනවද අම්මා ඔච්චර වෙලා ඔය කල්පනා කරන්නේ? කල්පනා කරන්නේද? කල්පනා කරන්නේ දැන් මේ වයර් එක දිගේ ඉස්සෙල්ලා රිලව් පස් දෙනෙක් ගියා. එතකොට පහයි. ආයෙත් පාරක් මං බලනකොට තව රිලව් හත් දෙනෙක් ගියා. එතකොට හතයි පහයි 12යි. ඉතින් මම දන්නේ නෑ මෙහෙට ගියපු පස් දෙනාමද ආයෙත් එහා පැත්තට හත් දෙනෙක් ගියේ කියලා. අනේ අම්මේ මං මේ කල්පනා කරන්නේ මේ වගේ බුද්ධිමත් තීරණ කවුද ගත්තේ කියලා. මං මේ හිතන්නේ පළවෙනි විනාඩි පහට රිලව් එක රිලවෙක් ඇවිල්ලා දෙවෙනි විනාඩි පහට රිලව් 100ක් ආවොත් මොකද කරන්නේ? පළවෙනි විනාඩි පහේ එන රිලව් විතරනේ ගණන් කරන්න පුළුවන්.